කොඩිය අල්ලන එකාගේ හාමුදුරුවනේ ඇස් දෙක ජිල් බෝල වගේ. මං අපේ අයියාට කිව්වා නවත්තන්න කියලා. දීලා ඇරියොත් එහෙම වී ස්ක්‍රීන් එකටවත් කොඩිය ගහයි කියලාම හිතෙන්නේ කොඩියෙන් පින්නතුනේ. එක්කෝ අනී කියලා හිතෙන්නේ. හොඳට පින්කම් කරනවා. කිසිම ප්‍රශ්නයක් නෑ. ඒ නිදි මරාගෙන නමුත් තරුණ මහත්තුරු හොඳට මතක තියාගන්න ඕනේ. මේවා කරන්න ඕනේ අවසාන අරමුණ තමයි. ඉදං මේ පුඤ්ඤ කම්මං ආසවක්ඛයා වහං හෝතු සබ්බ දුක්ඛා පමුච්චතු. මේ හැම එකම එකතුව අරමුණ අවසානය වෙන්න ඕනේ නිවන් දකින්න යන ගමන. පැහැදිලි වෙන්න පිරිසිදු වෙන්න. එහෙම නැත්තම් තවත් එක තැනක අඩුවක් කෙරුවා පිරෙව්වා කියන්න එහෙම නෙමෙයි. තව වැදගත් කාරණයක් තියෙනවා. මේ කාලේ මේවා කරන එකේ පුළුවන් තරම් මේ වගේම නිමෙන්න ඕනේ. මොකද මේවා කරනවට වඩා හරි හපංකමක් තමයි මේවා කරන්න හිතෙන එක.